ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ, ඔයාලා අදත් අපිත් එක්ක එකතු වෙන්නේ DP Kids එක්ක ලස්සන ඔරිගමි නිර්මාණ කරන්න. අද අපි හදමු ලස්සන මේ වගේ ගෙයක්. අපේ චූටිම දුවලා පුතාලා, ඒ කියන්නේ පෙර පාසල් වල ඉගෙන ගන්න දුවලා පුතාලට ලේසියෙන්ම හදන්න පුළුවන් ඔරිගමි ගෙයක් තමයි අදත් මම තෝරගත්තේ. එහෙනම් අපි හදලා බලමුද? හරි. වෙනදා වගේම අපි හරි 4 කොලයක් ගත්තා. දුවලා පුතාලා කැමති ඕනෙම ප්‍රමාණයකින් ගත්තට කමක් නැහැ. ඔන්න මම දැන් හදන්නයි පටන් ගන්නෙ. මේ කොලේ අරගෙන පරිස්සමින් මෙහෙම දෙකට නමන්න. පරිස්සමින් හිමිහිට දෙකට නමන්න. ඔන්න නැමුවා. ඊට පස්සේ මේ ගෙදර මෙන්න මේ කොටස තමයි වහල කියලා අපට ගන්න වෙන්නේ. එතකොට මේ දොරවල් ඇරෙන කෑලි තමයි මෙන්න මේ කොලේ ඇරෙන කෑලි වලින් අපි හදන්නේ. දැන් මෙහෙම නැමුම එන තැන උඩටත් මේ ඇරෙන කෑලි තැන අපේ දිශාවටත් හරවගෙන අපි මේක පරිස්සමින් දිගාරින්නේ නැතුව මෙහෙම එක අතකින් මෙහෙම තද කරගෙන අනිත් අතින් මෙහෙම අල්ලගෙන හිමිහිට මෙන්න මේ කෙලවරටම අරගෙන තියාගත්තට පස්සේ අපි මේ අතින් හිමිහිට මෙහෙම තද කරගමු. චූටි දුවලා පුතාලට ටිකක් අමාරුයි, අපි උත්සාහ කරමු. අපි මෙතනින් මෙහෙම අතින් තද කරගමු. ඊට පස්සේ එක ඇඟිල්ලකින් මෙහෙම දෙපැත්තට තද කරමු. එතකොට වෙනස් වෙන්නේ ලස්සනට මෙතන එහාට මෙහාට යන්න නැතුව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ආයේ මේක හිමිහිට දිගාරිමු. දිග ඇරලා මෙන්න මේ පැත්තේ කෙලවර මේ මැද තියෙන ධාරයක්, අන්න ඒ ධාරයට ඒකත් එහෙමයි. මේ පැත්ත හිමිහිට අතම තියලා තද කරගෙන හිමිහිට දිග ඇරෙන්න පුළුවන් කමක් නැහැ. උත්සාහ කරන්න. මෙන්න මෙහෙම හිමිහිට නමමු. මෙහෙම තිබ්බට පස්සේ තමයි අපි මේ ධාරෙ මෙහෙම තද කරන්නේ. ඊට පස්සේ මේ අත මෙතනින් තියලා මේ පැත්තේ මුළු ඇඟිලි වලින් ඔක්කොම මෙහෙම අල්ලගන්න. මෙහෙම අල්ලගෙන හිමිහිට මෙහෙම නමන්න. අන්න දැක්කද? එතකොට මේ කෑලි එහෙම යන්නේ නැහැ. නැත්තම් අපි මෙහෙම නමනකොට එක එක තැනට මේ කෑලි යන්න පුළුවන්. මෙහෙම තියලා මේ අතින් මෙහෙම තද කරගත්තට පස්සේ මෙන්න මේ ධාරේ මෙහෙම තද කරගන්න. ඔන්න හරි. දැන් ඊළඟට අපි කොහොමද මේ කෑලි දෙක හදන්නේ? හරි. දැන් මේක මෙහෙමම තියාගෙන මේ දුවලා පුතාලා මෙන්න මෙහෙම පොඩ්ඩක් මේක මෙහාට තද කරලා එක අතකින් මෙතනින් අල්ලගෙන අනිත් අතින් මේ බලන්න මෙතන මේ මැද නැමෙන කෑල්ලක් තියෙනවා. අන්න ඒ කෑල්ලෙන් හිමිහිට මෙහෙම තද කරගෙන යනවා. හිමිහිට මෙහෙම තද කරගෙන යනකොට මේ බලන්න ඇඟිල්ල උඩට මේක මෙහෙම එනවා. හිමිහිට ඇඟිල්ල අරගෙන මෙහෙම තද කරන්න. ඊට පස්සේ ඇඟිල්ල තදට තියාගෙන මෙන්න මෙහෙම ධාරේ තද කරන්න. මෙන්න මේ කොටස හැදිලත් ඉවරයි. ඔන්න අපි එහෙනම් ඊළඟ කොටසත් ඒ විදිහටම හදමු. කොහොමද හදන්නේ? එක අතකින් මෙහෙම තද කර ගන්නවා. මෙහෙම දිගාරිනවා. ඊට පස්සේ මෙන්න මේ ධාරෙට ඇඟිල්ල තියලා මෙහෙම තද කරගෙන යනවා. මේ උඩටම තද කරනකොට මේ අපේ ඇඟිල්ල උඩට මෙන්න මේ ධාරෙ එනවා. ඊට පස්සේ පුළුවන් අපි අත ඇරලා මෙන්න මෙහෙම තද කරන්න. ආයෙත් අපි අත තියලා මෙහෙම තද කරනකොට මේක ලස්සනට එනවා. නැත්තම් එහාට මෙහාට ඇද වෙන්න පුළුවන්. ඔන්න අපි අපේ ගේ හදාගෙනත් ඉවරයි. දැන් අපි මේ ගෙට ලස්සනට අඳිමු දොරක්. කැමති නම් මෙන්න මෙහෙම තනි දොරක් අඳින්නත් පුළුවන්. මෙහෙම දොර ඇරෙන විදිහට මෙහෙම දොර ඇරෙන විදිහට මෙහෙම අඳින්නත් පුළුවන්. ජනේලයක් දාමු මෙතනට. උටත් අඳිමු. දුවලා පුතාලට ලස්සනට පුළුවන් මේ වඳින්න. මේක වහල වගේ පේනත් අපි මේ විදිහට පොඩ්ඩක් අඳිමු. මේ ඉරම කෙලින්ම මෙහාට මඳිමු. දැන් උණු දාලා වගේ තියෙන විදිහට මෙහෙම අඳිමු. ඔන්න අපි අපේ ගේ ඇඳගෙන ඉවරයි. බලන්න ලස්සනයිද? දැන් අපිට මේක මේ විදිහට තියන්නත් පුළුවන්. චුට්ටක් මේක මෙන්න මේ පැත්තට නැමුවොත් මේ කොටසත් මෙන්න මේ ගානට නැමුවොත් මේ බලන්න
ඒක මේ ගෙදර මෙන්න මේ අතට තියාගන්නත් පුළුවන්. මේ බලන්න. ලස්සන ගයක් වගේ පේනව නේද? ඒක අපිට උඩ අතට මෙහෙම තියන්නත් පුළුවන්. මේ අනිත් පැත්ත හැරෙව්වොත් මේ පැත්තට මේ පැත්තටත් පේනවා. අපි හිතමු මේක ගයක් නෙමෙයි, සමහර විට ලස්සන දිග උස පල්ලියක් වගේ පේන්නත් පුළුවන්. මෙහෙම කරොත් සාමාන්‍ය ගයක් විදිහටත් පේනවා. බලන්න ලස්සනයිද කියලා? ලේසි නේද? අපේ චූටි දුවලා පුතාලට මේක හදන්න පුළුවන් නේද? එහෙනම් ලස්සන ගයක් හදලා බලමු. අනිවාර්යෙන් හදන්න. ඉතින් අපිත් එක්ක දිගටම ඉන්න. මේ වගේ ලස්සන නිර්මාණ ආයෙත් කරමු. ආයිබෝවන්.